අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ channel එකේ videos වලට views වැඩි කරගන්නේ කියලා. channel එකට අලුත් කෙනෙක් නම් මම මිලා මල්සන්ක. ඉතින් කොහොමද යාළුවෝ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මගේ channel එකේ tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා හරියට මෙන්න මේ වගේ subscribe කරලා එකතු වෙන්න. ඉතින් පළවෙනි දේ තමයි ඔයා trending topic එකක් තෝරගන්න ඕනේ. එහෙම නැත්නම් ඒ කාලෙට ගැලපෙන topic එකක් එහෙම නැත්නම් මාතෘකාවක් විදියට ඔයා තෝරගෙන ඔයාගේ වීඩියෝස් එක කරගෙන යන්න ඕන. උදාහරණයක් විදියට මේ කාලෙදී අපි හිතමු අපේ channels hack වෙන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් මේ hack වීම නිසා මේකෙන් කොහොමද අපි ඉවත් වෙලා ඉන්නේ? මේකෙන් ආරක්ෂා වෙන්නේ කොහොමද? මෙහෙම දෙයක් නොවෙන්න අපි මොනවද කරන්න ඕන? මෙන්න මේ වගේ වීඩියෝස් කරන්න පුළුවන්. ඒක tech වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් කැටගරි එකක කෙනෙක්ට උනත් ඒක කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට tech channel එකක වුණා දැන් කොරෝනා කාලෙත් එක්ක ඒගොල්ලන්ට පුළුවන් කතා කරන්න මාස්ක් එකක් කොහොමද බලන්දින්නේ. ඒ වගේ වුණත් කතා කරන වීඩියෝස් තියෙනවා. එහෙම නැත්නම් අපිට වෙනත් දෙයක් කතා කරන්න පුළුවන් පොඩි වෙනසකටත් එක්ක. නමුත් ඒක දිගින් දිගටම කරන්න එපා. ඔයා ඉඳලා හිටලා එක වීඩියෝ එකක් වෙනස් විදිහකට දැම්ම කියලා එහෙම ගැටලුවක් නැහැ. ඔයාගේ කැටගරි එකට හානියක් වෙන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එකත් ගොඩක් අය බලන මොකද වෙනස් වීඩියෝ එකක් නිසා අනිවාර්යෙන් බලනවා. ඉතින් ඉඳලා හිටලා වෙනසක් කරාට කමක් නැහැ. එහෙම නැතුව වීඩියෝස් කරන්න යන්න එපා. කොහොම හරි ඒ කාලෙට ගැලපෙන වීඩියෝ එකක් කරන්න. හැබැයි මේ වීඩියෝ එකේ views ලබා ගන්න අපිට හැකියාව තියෙන්නේ ඒ කාලය තුල විතරයි. මේ වීඩියෝ එකට එන views ටික අඩු වෙන ගණී මේ කාලෙන් පස්සේ. ඒ අදාළ කාලේ පහු වෙනකොට මේක වෙනස් වෙනවා. ඒතකොට ඔයා අනිත් වීඩියෝස් එක කල්පනා කරන්න එපා. අයි මේකට views අඩුනේ කියලා. හේතුව තමයි ඒක ඒ කාලෙට විතරයි අයිති වෙන්නේ. ඒත් එක්කම ඔයා මතක තියාගන්න ඔයාගේ audience එක ඉල්ලන වීඩියෝ හදන්න. එතකොටත් ඔයාට views වැඩි කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාගේ comment section එකේ අහලා තියෙන මොන හරි ප්‍රශ්නයක් එහෙම නැත්නම් නිතර අහන දෙයක් තියෙන ඔයාගෙන මොන හරි දෙයක් අහගන්න දැනගන්න කැමති කවුරු හරි ඉන්නවා. එහෙම නැත්නම් ගොඩක් පිරිසක් ඉන්නවා. එහෙම හිතලා ඔයාට පුළුවන් වීඩියෝ එකක් හදන්න. ඊට පස්සේ මේකට එන views ප්‍රමාණයත් වැඩි වෙනවා. ඉතින් ඒ හරහත් අපිට පුළුවන් views වැඩි කරගන්න. අනිත් එක තමයි ඔයාගේ වීඩියෝ එක rank කරන්න ඕන. උදාහරණයක් විදිහට ඔයා වීඩියෝ එකකට අදාළ title එක තෝරගන්න ඕන. මේක ගොඩක් වෙලාවට search වෙන දෙයක් වෙන්න ඕන. වැඩිපුර search වෙන මාතෘකාවක් එහෙම නැත්නම් keyword එකක් ඔයාගේ title එකට යොදන්න. ඊට පස්සේ මේ keyword එක මේ මාතෘකාව ඔයා description එකේ tag වල දාන්න. එතකොට මේකේ search වෙන ප්‍රමාණය වැඩි. අනිත් අයගේ වීඩියෝස් එක බලද්දී ඔයාගේ මේ keyword එක හැමතැනම තියෙන නිසා algorithm එකෙන් මේක උඩට අරන් දෙනවා. අනිවාර්යෙන් උඩටම එන වීඩියෝ එක තමයි ගොඩක් අය තෝරගන්නේ. මොකද වැඩිපුර search වෙන නිසා. ඒ වගේම Google එකේ search වෙලා ඉන්නත් මේක සමහර විට බලපාන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් ඕගොල්ලෝ හොඳ title එකක් තෝරගන්න. ඒ වගේම වැඩිපුර search වෙන title එකක් keyword යොදලා අනිවාර්යෙන් යොදන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් වැඩිපුර views ලබා ගන්න. අනිත් තමයි ඔය algorithm එක ගැන ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. ඔයා ලොකු දෙයක් දන්නේ නැහැ. නමුත් ඔයාට idea එකක් ගන්න පුළුවන් මේකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් වෙලාවට ඔයාගේ වීඩියෝ එකක් ගොඩක් අයට recommend කරනවා. ඒකට හේතුව තමයි ඔයාගේ වීඩියෝ එකක් upload වුණාම publish වුණාම notification හරහා හරි ගිහිල්ලා ගොඩක් අය බලනවා. ඔයාගේ ඉන්න audience එක බලනවා කියමුකෝ. එහෙම audience එක බැලුවන් පස්සේ වැඩිපුර වෙලාවක් බැලුවන් පස්සේ YouTube එක තීරණය කරනවා මෙන්න මේ වීඩියෝ එක හොඳ තත්ත්වයේ තියෙනවා. ඒක නිසා මේක ඉම්ප්‍රෙෂන් එක වැඩි කරලා දෙනවා. ඊට පස්සේ ගොඩක් අයගේ හෝම් පේජ් එකේ පෙන්눔 කරනවා. අන්න එතකොට ඔයාට වැඩිපුර views ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ ක්‍රමය ගොඩක්ම හොඳයි. හැබැයි හොඳටම වීඩියෝ එක හදන්න ඕන. ඇතුළට ගියාම වෙන දේවල් තියෙන්න බෑ. අදාළ දේම තියන්න. එතකොට තමයි ගොඩක් අය විශ්වාසයෙන් ක්ලික් කරන් පස්සේ ඒකෙන් පස්සේ ඔයාට views ලැබෙන්නේ. ඉතින් මම මෙතනදී කතා කරා ක්ලික් වීමක් ගැන. එහෙම නැත්නම් CTR ගැන. ඉතින් මේ CTR එකට බලපාන්නේ ඔයාගේ thumbnail එක. ඉතින් ඊළඟ කරුණ තමයි මේ thumbnail එක. thumbnail එක හදනකොට අනිවාර්යෙන්ම ඔයා මතක තියාගන්න ක්ලික් කරවන්න පුළුවන් විදියට හදන්න. ඒක ලස්සන වෙන්න ඕන. ලස්සන කියන්නේ අවශ්‍ය දේ තියෙන්න ඕන. එහෙම නැතුව අනවශ්‍ය විදියට මේක ලස්සන කරන්න යන්න එපා. මම කියන්නේ ඒක ක්ලික් වෙන්න ඉඩකඩ තියෙන විදියට හදන්න ඕන. ගොඩක් වෙලාවට අවශ්‍ය දේ නොකියලා වෙන දෙයක් දැම්මොත් සමහරට ක්ලික් කරලා ගියන් පස්සේ ඒ දේ නැතුණාන් පස්සේ අන්න එතෙන්දී ඔයාගේ වීඩියෝ එක රෙකමන්ඩ් වෙන අවස්ථාව ගොඩක්ම අඩු වෙනවා. ඒක නිසා මතක තියාගන්න අනිවාර්යෙන් thumbnail එකේ අවශ්‍ය දේම දෙන්න. විශේෂ දේ දෙන්න. එතකොට කුතුහලයක් එකතු වෙන්න ඕන මේ thumbnail එකට. ඊට පස්සේ තමයි thumbnail එක හරහා ක්ලික් වෙන්නේ. ක්ලික් වුණාන් පස්සේ තමයි ඇතුළේ තියෙන වීඩියෝ එක පේන්නේ. එහෙම නැතුව thumbnail එකෙන් අපිට බලන්න බෑ මොකද්ද වීඩියෝ එක කියලා. අනිවාර්යෙන් CTR එක වැඩි වෙන්න තමයි අපිට thumbnail එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඒ ගැන මම කලින් වීඩියෝස් කරලා තියෙනවා ඔයාලට thumbnail එක ගැන. ඒ ගැන description එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ link එක ගිහිල්ලා ක්ලික් කරලා මේ වීඩියෝ එකෙන් පස්සේ නරඹන්න. අනිත් දේ තමයි social media. එහෙම නැත්නම් social media platform. ඉතින් මේ හරහත් ඔයාලට පුළුවන් views වැඩි කරගන්න. ගොඩක් අය කරන්නේ වීඩියෝ එක share කරනවා, link එක share කරනවා. ඒක තමයි ක්‍රමය. ඔයාලට වෙනත් social media හරහා වෙනත් platform වල share කරගන්න පුළුවන්. ඊට අමතරව මම මෙතන දෙයක් කියන්නම්. ඔයාලට පුළුවන් නම් Facebook page එකක් වගේ හදාගෙන ඔයාලට ඒකෙත් පුළුවන් නම් මේ YouTube එකේ upload කරන වීඩියෝ එකේ කොටසක් හරි upload කරන්න. මම හිතනවා ඒ හරහා ගොඩක් වෙලාවට වගේ
වීඩියෝස් වලට ගොඩක් අය ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් views වැඩි කරගන්න පුළුවන් වෙයි කියලා. ඒකත් ඔයගොල්ලෝ අත්හදා බලන්න. මම මේ වෙනකොට මගේ page එකේ ඒ විදිහට YouTube videos upload කරගෙන යනවා. ඒකේ අර YouTube එකට වඩා ඉක්මනට views වෙන ප්‍රමාණයක් එහෙම නැත්නම් විශේෂත්වයක් දැක ගන්න ලැබෙනවා. ඉතින් ඒක නිසා මම YouTube එකේ අප්ලෝඩ් කරන වීඩියෝ එක Facebook එකේත් අප්ලෝඩ් කරනවා. නමුත් ගොඩක් වෙලාවට අපි YouTube එකේ free කියලා ගන්න දේවල් Facebook එකේ අප්ලෝඩ් කරාම copyright වදින්න පුළුවන්. ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙලා අනිවාර්යෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පොඩි clip එකක් හදන්න පුළුවන්. short clip එකක්. ඒ හරහා ඔයාගේ channel එක ගැන කියවෙන දෙයක් වගේ කියලා ඔයාලට පුළුවන් channel එක search කරන විදියට search කරන විදියට ඔයාලට වීඩියෝ clip එකකුත් ඒකට ඇතුළත් කරලා ඔයාලට ඔයාගේ channel එකට විවර්ස්ල ගන්න පුළුවන් විදියට ඔයා හිතලා වීඩියෝ ක්ලිප් එක හදන්න. එතකොට මම හිතනවා views වැඩි කරගන්න පුළුවන් කියලා. මේ link share කිරීම තුලින් ගොඩක් වෙලාවට වෙනත් platform එකක link එක share වුණා කියලා ගොඩක් වෙලාවට views එනවා අඩුයි. මොකද වෙනත් platform වලින් කැමති නැහැ තවත් platform එකක දෙයක් promote කරන්න. ඔයාලට පුළුවන් නමුත් boost කරන්න. එහෙම කරනවා අර මම කලින් කිව්වා වගේ වීඩියෝ ක්ලිප් එකක් හදලා Facebook එකේ boost කරන්න. ඒක ගොඩක් සාර්ථකයි. එහෙම කරපු අයත් ඉන්නවා. ඒ හරහා views වැඩිපුර ලබා ගන්න පුළුවන්. ඔයාට ඒ අදාළ වීඩියෝ එක පහළ ලින්ක් එක දාලා තිබුණා. ඊට අමතරව ඔයාලට TikTok එහෙම නැත්නම් Twitter වෙන්න පුළුවන්, එහෙම නැත්නම් Instagram වෙන්න පුළුවන්. මේ හරහත් ඔයාලා පොඩි වීඩියෝ ක්ලිප් හදලා ඒවට ෂෙයා කරන්න ලින්ක් එක පහළ description එකේ දාන්න. එතකොට මේගොල්ලෝ මේ වීඩියෝ එක full වීඩියෝ එක බලන්න ඒ ලින්ක් එක හරහා එන්න පුළුවන්. එතකොට ඔයාලට views වැඩිපුර ලබා ගන්න පුළුවන්. මම හිතනවා මේ ක්‍රමයක් සාර්ථක වෙයි කියලා. ඉතින් ඔන්න ඔය ගැන තමයි මට ඕගොල්ලොන් දැනුවත් කරන්න ඕනේ. කෙටියෙන් මම කිව්ව කොහොමද සාමාන්‍යයෙන් අපිට views ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඇල්ගොරිතම් එකට අනුකූලව ඒකෙන් views ගන්න පුළුවන් විදිහට අපි වීඩියෝ හදන්න ඕන. ඒ වගේම අපි thumbnail හරියට හදන්න ඕන. title, description, tag වගේ දේවල් හරියට දෙන්න ඕන. ඒ වගේම social media වල share කරන්නත් ඕන. කාට ගැලපෙන වීඩියෝ හදන්නත් ඕන. එතකොට ඔයාලට පුළුවන් views වැඩිපුර ලබා ගන්න. මොකද මම එහෙම කරලා තියෙනවා. ඒක ගොඩක් සාර්ථකයි. වෙනසකටත් එක්ක ඔයාලට පුළුවන් වෙනත් දෙයක් ගැන කතා කරන්න ඉඳලා හිටලා නිතර නැතුව ඉතින් ඒ හරහාට පුළුවන් views වැඩි කරගන්න. මීට අමතරව තවත් දේවල් තියෙනවා. නමුත් මම මෙතෙන්දී කරුණු කීපයක් තමයි තෝරගත්තේ. ඉතින් ඔයාලට වෙනත් ක්‍රම වලින් අත්හදා බලන්න පුළුවන්. ඒ වගේම එහෙම views අරගෙනත් ඇති. ඉතින් විශේෂයෙන් ඔයා social media වගේ platform එකක් වෙනත් platform එකක් පාවිච්චි කරන්න. ඒ හරහා ගොඩක් ඔයාගේ channel එකට ඇදලා ගන්න පුළුවන්. viewers ලා ගන්න පුළුවන්. ඒක සාර්ථකයි. මම ඒක කරලා බලලා තියෙන නිසා තමයි ඔයගොල්ලෝ කියන්නේ. ඉතින් මොකද හිතෙන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න. subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා යහපත bell icon click කරොත් මේ වගේ වීඩියෝස් ඔයාලට ඉදිරියට බලා ගන්න ලැබෙනවා. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ පිළිබඳව ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. share කරන මේ වීඩියෝ එක අනිත් අයට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.